ආයිබෝවන් යාළුවනේ. How to make YouTube නාලිකාවට කොහොමද හදන්නේ YouTube නාලිකාවට ඔබ ආදරෙන් පිළිගනු ලබනවා. ඔබ තවම මේ channel එක subscribe කරලා නැත්නම් දකුණු පස්සෙන් තියෙන subscribe button එක ඔබන්න. ඒ වගේම අලුත් වීඩියෝ එකක් දාපු සැනින් දැනගන්න ඊට දකුණු පස්සෙන් තියෙන bell icon එකත් click කරන්න. ඉතින් යාළුවනේ අද මම කියලා දෙන්න හදන්නේ Goraka ගැන. මම හිතන්නේ Goraka කිව්වම ඔය කවුරුත් දන්නවා උන්ටන්ගේ තියෙන කැමරා රසකඳ ගන්න කුල්බඩු වර්ගයක්. නමුත් මම මේ කියන්නේ කුල්බඩු වර්ගයක් විදිහට නෙවෙයි. රස පළපුරක් ලෙස Goraka කන්නේ කොහොමද කියලා දෙන්නයි. ඉතින් යාළුවනේ මේ සඳහා අවශ්‍ය වෙන අපිට ඉතින් Goraka ගෙඩි කීපයක්, ලුණු ස්වල්පයක්, මිරිස් කුළු ස්වල්පයක්, මාදම් කෝටුවක්, කුඩා පිහියක්. අතන අපි මේ Goraka කනවා කියලා අදහස් කරන්නේ Goraka මදේ තමයි මේ කණ්ඩ හදන්නේ. ඉතින් මේ Goraka මදේ අපි මෙන්න මේ වගේ තමයි Goraka විදිය මදේ පිළිතුලා තියෙන්නේ. Goraka විදිය යටින් මේ වගේ පොන්ති රවමක් කපලා අයින් කරගන්න. අයින් කරගෙන මේකට අපි ලුණු සහ මිරිස් කුඩු ස්වල්පය බැගින් එකතු කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මාදම් කෝටු අරගෙන මෙන්න මේ වගේ පොඩි කෑල්ල අරගෙන සුද්ධ කරලා අග පොඩ්ඩක් තලා ගන්නවා. මේකට වෙන ලීයක් ගත්තත් ගැටුවක් නැහැ. නමුත් මාදම් ලීය තමයි වඩාත්ම සුදුසු. මොකද ඒක සැලික් ගහම මම හිතන්නේ කෙඳි පින්සලක් ආකාරයට පිහිටන නිසා. ඉතින් යාළුවනේ අපි මෙන්න මේ මාදම් කෝටුවෙන් මේ Goraka ගෙඩි මදේ ලුණු සහ මිරිස් කුඩු සමග මිශ්‍ර කරගන්නවා. දැන් අපි පළතුරු වලින් සම්පූර්ණ ලෑස්ති කරගත්ත මේ Goraka ගෙඩිය සූදානම් වෙලා තියෙනවා. අපි අන්නේ Goraka ගෙඩිය නෙමෙයි Goraka මදේ. ඉතින් එහෙනම් අපි බලමු මේ Goraka මදේ කොහොමද රස කියලා. මෙන්න ඉන්නවා රස බලන්න මගේ රස පරීක්ෂක. ලසයිද පුතේ?